මහා සෑය වන්දනාමාන කරගෙන ජීවිතේ මේ බුදුදහම මූලික කරගෙන කරන රැකී රක්සා වලින් මොහොතක් නතර වෙලා නිවන් දකින්නට මේ වෙර දරන ගමනට මහා සෑයේ පිහිට ආශිර්වාදය ලැබේවා. රටේ ඉන්න සියලු දෙනාටත් මේක බලන සියලු දෙනාටත් මහා සෑයේ පිහිට ආශිර්වාදය ලැබිලා සතර වරන් දෙයියන්ගේ පිහිට ආශිර්වාදය ලැබිලා කරන කියන රැකී රක්සා කටයුතු සාර්ථක වෙලා නවග්‍රහ දෝෂ අන්ධකාර දුරු වෙලා හිසේ ඉඳන් දෙපතුල දක්වා යම් දෝෂයක් අන්ධකාරයක් තියෙනවා නම් මෙතනින්ම දුරු වෙලා ඉවර වෙලා සියලු දෙනාටම යහපතක් සෙතක් ශාන්තියක් මුදුන්පත්ම වෙන්න ඕන මහා සෑයේ ආශිර්වාදයම ලැබේවා. හිතන පතන හැම කරුණක්ම සාර්ථක වෙන්න ඕන. ජීවිතේ ආලෝකමත් වෙන්න ඕන. සතර වරන් ආශිර්වාදය. නිල්වන් අහස්තලෙන් සුදුවන් අහස්තලෙන් බබළන සුදෝ සුදුවන් රුවන්වැලි මහා සෑයේ පිහිට ආශිර්වාදය රටේ ඉන්න සියලු දෙනාටත් මේ ශ්‍රී ලංකා වාසී සියලු දෙනාටත් ලැබිලා තමන් හිතන පතන හැම දෙයක්ම කරගන්නට හැකි වෙන්න ඕන. ඒ වගේම බාරහාර වීම, මහා සෑයේ ආශිර්වාද අරන් දීම, සතර වරන් දෙයියන්ගේ ආශිර්වාද අරන් දීම, අභයගිරියට බහිරව පූජා පැවැත්වීම, සියලු දෝෂ අන්ධකාර දුරු කරලා ජීවිතය යහපත් කරගෙන ගමනක් යන්නට වාසනාව ලබා දීම හැම දෙයක්ම කරනු ලැබේ. 076යි 96යි 46යි 076යි 96යි 46යි 387 මේ සඳහා අමතන්න.